මොකද්ද මේ ගෙඩිය? තල්. තල්? හොඳයිනේ. ඉතින් මේක මේ මොකද්ද මේකෙන් කන්න පුළුවන්? කන්න පුළුවන්ද බොන්න පුළුවන්ද? ඔක කන්නත් පුළුවන් බොන්නත් පුළුවන්. ඉතින් දැන් මේකේ මේ කොහොමද බොන්න ඒ කියන්නේ මොන හරි වතුරක් වගේ තියෙනවද? කන්න මොන හරි මදයක් තියෙනවද කොහොමද? කන්න මදයක් තියෙනවා බොන්න වතුරක් තියෙනවා. ඔන්න වතුරක් තියෙනවා. ඒ කියන්නේ රහයි ඒක කොහොමද? පැන් රහයි. මොනවද මේක ලෙඩ වලට එහෙමද ගන්නෙ? නැත්නම් මේක නිකන් අර අපි තැඹිලි කුරුම්බ බොනවා වගේද? තැඹිලි කුරුම්බ වගේ තමයි. ඒ වගේ තමයි නේ. ඉතින් මේක කොහෙද හැදෙන්නේ? මේක හැදෙන්නේ පුතා ගස්වල. ගස්වල? හරි ඉතින් දන්නවනේ තල් ගස්වලනේ හැදෙන්නේ. මං අහන්නේ ගස් ඒ කියන්නේ මේ ශාකය වැවෙන්නේ සාමාන්‍ය මොන වගේ පළාත්වලද? මීලි කලාපීය දේශගුණයක් යටතේ මේක හැදෙන්නේ. ඇයි එහෙම වෙන්නේ? ඒ කියන්නේ මොකක් හරි විශේෂත්වයක් තියෙනවද එහෙම? ඔව් ඒක නම් මම කියන්නේ දන්නේ නැහැ. ඔය දන්නේ නැහැ. හරි. ඉතින් එතකොට මේක මේ අපිට බොන්න හරි කන්න හරි කොහොම හරි සලස්සලා දෙන්න පුළුවන්ද? යාළුවනේ ඉතින් ඔයගලන්ට පේනවා ඇති කුරුම්බා ගෙඩියක් ලෙලි ගහනවා හා සමාන විදිහට තමයි නිකන් ඒ කියන්නේ කුරුම්බා ගෙඩියක් කපනවා හා සමානව තමයි මේකත් කැපෙන්නේ. අපි දන්නේ අපේ යාළුවා මේක අපිට මොකක් හරි කරලා පෙන්නයි. මොකද්ද මේ පේන්නේ? ඒක තමයි ලොන්දේ. ලොන්දේ. ඉතාමත් හයියයි නේ. ඉතින් මං හිතන්නේ මේ වීඩියෝ එක බලන කට්ටියත් ගොඩ දෙනෙක් දැකලා නැතුව ඇති තල් ගෙඩියක් කපන්නේ කොහොමද, තල් ගෙඩියක් ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. ඉතින් මේක අපිටත් අලුත් අත්දැකීමක්. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ටත් ඒ වගේම වෙන්න ඇති කියලා. Hi friend. මේක බොන්න නම් බෑ වේල්ලා තියෙන්නේ. කොහොම මේකේ වතුර? වතුර තමයි වේල්ලා හැදලා තියෙන්නේ. වතුර ඒතකොට කන්න පුළුවන් බොන්න පුළුවන් දෙකම කියලා කිව්වා. මොකක්ද ඒකෙන් ඒතකොට අදහස් කරේ? මේක දැන් හොඳ මෝරච්චි ගෙඩිය. වියලි තත්ත්වයටපත් වීගෙන එනකම්. ඔව්. කපන්න කලින් එන. ඒ කියන්නේ මේක එතකොට දැන් මේකේ ඔයා දැන් මේ පැත්තක් විතරයි සුද්ධ කරලා තින්නේ. ඔයගලන්ට පේනවා ඇති දැන් මෙතන පැත්තක් විතරයි සුද්ධ වෙලා තින්නේ. ඒක ඇතුළට යනකම් මේ මදේ තමයි පේන්නේ. ඉතින් එතකොට දැන් මේ වගේ දැන් මෙහි තව ගොඩක් ඉඩ තියෙනවානේ. ඒතකොට මේ පැත්තෙන් මේ වගේ මද තියෙනවද තව? දෙකක් තියෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ මද තුනයි තියෙන්නේ මේකේ. හරි. එතකොට ඔයා කියන්නේ දැන් අනිත් දෙකේවත් වතුර නැතුව ඇති. ඒ කියන්නේ මේක එතකොට මේකෙන් කනවා නම් එක්ක කන්න පුළුවන් නැත්නම් බොනවා නම් බොන්න පුළුවන්. එච්චරයි දෙකෙන්. බොනවා නම් බොන්න පුළුවන්. මෙන්න මේ පාට තියෙන්න ඕනේ මේ ගෙඩිය. ගෙඩිය. ඒ කියන්නේ කොළ පාටට තියෙන්න ඕන. හරි. එහෙනම් අපිට දැන් අද මේක කන්න විතරයි පුළුවන්. එහෙනම් අපි මේක ඊටු ටිකක් සුද්ධ කරලා දෙන්න අපිට. ඔව් එතකොට ඔක පැලවෙන්නේ කොහොමද? ඒක පැලවෙන්නේ ඇටෙත්. ඇටේ එතකොට ඇටේ කොයි හරි තියෙන්නේ එතකොට ඔකේ? නෑ මේ විහිළු නෙමෙයි. අහන්නේ දැන් මේ ගෙඩියක් සාමාන්‍යයෙන් දැන් මේ ගහ පැලවෙන විදිහක් තියෙනවානේ. පෝල් පහ කරනවා වගේ ගියා. දැන් එතකොට මේකේ ඔයා කියනවා දැන් මේ වගේ මද තුනක් තියෙනවා කියලා. දැන් මේකේ පැලවෙනවා නම් දැන් ඒකෝර මේකේ එක ඇටයක්ද තියෙන්නේ නැත්නම් මේ දැන් පොල් ගෙඩියක් ගත්තොත් නම් පොල් ගෙඩිය ඇතුලේ එක මදයයිනේ. එතකොට දැන් මේකේ මද තුනක් තියෙනවා. එතකොට එක ගෙඩියකින් පැල තුනක් වගේ එනවද මේකේ? එහෙම එන්නේ එකයි එන්නේ. එකයි එතකොට අනිත් දෙක? ඒක ඉතින් මට හරියට විස්තරයක් දෙන්නේ නැහැ මම. වා ඒතර දන්නේ නැහැනේ. ඉතින් මේ තියෙන මේක ඇතුලේ තියෙන මද ඉතින් මේ මද ගොඩක් හයියයි. හරියට නිකන් අපි හොඳ එළුමස් කනවා වගේ තමයි එහෙනම හයියයි. ඔයා ඔය කියපු කතා ඔක්කොම ඇත්තද? ඔව් සත්‍ය ඇත්ත. ඉතින් දැන් ඔයා ඇත්ත කිව්වා නම් දැන් ඔයා දැන් කතාව වෙනස් කරා. ඔයා කිව්වා මේක නිකන් තැඹිලි ගෙඩියක් වගේ කියලා. දැන් තැඹිලි වල නම් අපිට එකපාර බොන්නත් පුළුවන් කන්නත් පුළුවන් දෙකම පුළුවන්. මේ රවුම් නේ තැඹිලි වගේ තමයි. තැඹිලි ගෙඩිය කොහෙදයි ඉතින් රවුම්? ඉතින් දැන් මේක මේ නිකන් කුහු ගතියක් වගේ පේනවා මේකනේ. ඔව් දැන් ඕක වේලෙන්න. එතකොට මේක වේලනාට පස්සේ මොන වගේද? ඕක වේලනාට කහ පාට නිකන් කිඳි ගතියක් එන්නේ. කිඳි ගතිය. ඒ කියන්නේ පොල්ලෙල්ලක් සහ සමානයි. ඒක
බෙන්ඩර් කරලා ජූස් එකක් වගේ බොන්න පුළුවන්. ඒ කියන්නේ මේ ලෙල්ල. ලෙල්ල. එතකොට මේ දැන් මේ අර තල් මේක තල්නේ නේ. තල් මොකද්ද මේ මම අහන්න හිටියේ අර මේ තල් හකුරු එහෙම ඒක මලෙන් නේද? ඔව් ඒක මලෙන්නේ. මල ඒ ගැන විස්තරය මම මේක දෙන්න යන්නේ. ඔව් හරි. අපි ගෙඩිය ගැනනේ කතා කරන්නේ නේ. ගෙඩියට අදාළ ප්‍රශ්න විතරක් අහන්න. හරි. ඒතර දැන් මේක එහෙන හයිය කට්ටක් පේනවා. ඒතර දැන් මේක දැන් ගොඩක් වේලනට පස්සේ ඒකත් පිහින්ම කපන්න පුළුවන්ද දැන් ඔයා කැපුවා වගේ දැන් මේ එක පැත්තන්නේ කැපුවේ ඔයා. ඒ වගේ දැන් වේලනට පස්සේ නැත්තම් පොල් ගෙඩිය වගේ පලන්නද උනේ. වේලනම කපන්න අමාරුයි. මෙන්න මේ වගේ කෙඳි රැහැල් තමයි ගන්න පුළුවන්. මල් පේන විදිහ. මේ වගේ පොඩ කෙඳි රැහැල් කරලා තමයි ගන්න. හරි ඉතින් අපිට තව මේක ගැන විස්තර ටිකක් කිව්වොත් මොකද අපි මේ මම නම් මේ තල් ගෙඩිය පළවෙනි පාර අතින් අල්ලපු. ඉතින් මට මේක තව විස්තර ටිකක් කියලා දෙන්න පුළුවන්ද? මොකද අපේ තව යාළුවෝත් බලන් ඉන්නවා මේක ගැන දන්නේ නැති කට්ටිය ගොඩ දෙනෙක්. ඕක ගැන විස්තර නම් ඉතින් ඕක හැදෙන ගහ පොල් ගහක් වගේ දෙගුණයක් විතර. ඔය ගහ දන්න තල් ගහ ගොඩ දෙනෙක් දැකලා තියෙනවා. මොකද මේව ෆොටෝස් වල එහෙම තියෙනවානේ. තල් ගෙඩිත් දැකලා තියෙනවා. හැබැයි මේ ගෙඩිය ඇතුළාන්තයේ ගොඩ දෙනෙක් දන්නේ නැහැ. ඇතුළාන්තේ හිල් 3ක් තියෙනවා. හරි ඉතින් දැන් මේක ඔයා කිව්වනේ දැන් මේක මේ වගේ 3ක් තියෙනවා කියලා. මේ එක. දැන් අපිට ඒ 3ක් දැන් මේ හරිය සුද්ධ කරලා ගන්න පුළුවන්ද? පෙලක් ගෙඩිය වල දෙකක් තියෙනවා. පෙලක් ගෙඩිය 3ක් තියෙනවා. ඒ පිහිටියව ගෙඩියේ වර්ධනයේ තමයි ඒක මට හරියට කියන්න බෑ. හරි එතකොට දැන් මේකේ දැන් මේ හරිය තව ඉඩ තියෙනවානේ. අනිවාර්යයෙන්ම මේකේ තව එකක් හරි ඇති අනිවාර්යයෙන්ම. අනිවාර්යෙන් තියෙනවා. අපිට ඒකත් පෙන්වන්න පුළුවන්. මේක මොන වගේ තත්ත්වයක තියෙනවද කියලා අපි දන්නේ නැහනේ. අපි කපලා බලමු. හරි ඕකේ. එකක් නේ තව එකක්. හරි. එතකොට අපිට තව එකක් බලා ගන්න පුළුවන් වේද? බලමු. හරි අපිට තව එකක් පේනවානේ. තුනම තියෙනවා. එතකොට දැන් තුනම තියෙනවා. මේක දැන් අමුතුම විදිහකට තියෙන්නේ මේ ගෙඩිය ඇතුළ. ඕගලන්ට බලාගත්තොත් ඕගලන්ට පේනවා ඉතින් මෙන්න මේ විදිහට. මේ තියෙන්නේ අපි සුද්ධ කරපු තුන. ඉතින් දැන් මේක එළියට ගන්න නම් අපි කොහොමද ගන්නේ? දැන් මෙහෙම තියෙද්දි මේක කන්න අමාරුයිනේ අපිට. මේක ගන්න තියෙන්නේ එක්ක මේ වගේ පොඩි පිහිතලයක් ආධාරයෙන් තමයි. නැත්නම් අපිට ගෑරුප්පුවක් තියෙනවා. ඒක අවුලක් නෑ. තොරන්නේ. ඔයාගේ ගම්පලක් කොහෙද එතකොට? මගේ නම් ඇවිල්ලා වන්නේ. වන්නේ? ඉතින් යාළුවනේ වන්නේ ඉන්න ගොඩ දෙනෙක් තමයි මේ දේවල් ගැන දන්නේ. ඉතින් අපේ යාළුවා වන්නේ ඉඳන් තමයි එකතු වෙලා තියෙන්නේ. ඉතින් ඔහු අපිට තල් ගෙඩිය ගැන ගොඩක් දේවල් කියලා දුන්නා. ඉතින් අපි පුළුවන් නම් කොහොම හරි මේ ටිකත් රැහැලා මේ මදේ කොහොම හරි කන්න පුළුවන්ද කියලා බලමු. අපිට ඒක මේ ලස්සනට එළියට ගන්න බැයිද ඔය අයිටම් එක බලා ගන්න අපිට කියන්නේ ඕකේ මදේ කොහොමද තියෙන්නේ කියලා. ඔයාද ඕක ගන්නකොට කැඩි කැඩි නෙන්නේ. ඒතකොට අපිට හරියට මේක පිහිටීමක් තියෙන විදිහ බලා ගන්න අමාරුයිනේ අපිට. අමාරුයි. අපිට බැයිද ඒක බලා ගන්න. ඒකට බැයිද ඕක ලස්සනට අපිට කොහොම හරි එළියට කරලා දෙන්න. මට ඒ තරම් හැකියාවක් නෑ. ඉතින් ඔයා වන්නේ කිව්වනේ. ඔයා මේවා ගැන දැනගන්න ඉබේ. ඉතින් වන්නේ උඹලට පුළුවන් මේවා විතරද බං? අත්ත වේ ප්‍රෝග්‍රෑම් එකට අදාළ වන්නේ අහන් ඒක බෑ ඒක කුමාරපියා තනි කර. යුම්මියා. නෑ නෑ ඉඳහන් එපා. බහන් කොයි මහත්තයා කොයිද කියලා ගා මේක මේව කරන්නකො. ටක් ගන්න. හරි ඉතින් යාළුවනේ වන්නේ ඉන්න අය තමයි මේව ගැන ගොඩක් දේවල් දන්නේ. යාළුවා වන්නේ ඉඳන් තමයි එකතු වෙලා තියෙන්නේ. ඉතින් ඔහු මේ මදේ කොහොම හරි ඔබ මේ මල්ලි වන්න මං ආරේ. ඔබ පස්සෙන් පන්නම් පනේ වන්නේ වන්නේ මිනිත්තුන්ට